ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ තමයි පළමුව වැඳ නමස්කාර කරමි. අවසරයි අපේ ස්වාමින් වහන්ස. ස්වාමින් වහන්ස මස් මාංශ කෑමෙන් පන්සිල් නොකැඩෙන බව අසා ඇත. පොයේට මස් මාංශ කෑම සුදුසුද? කරුණාවෙන් පැහැදිලි කර දෙන සීක්වා. තෙරුවන් සරණයි කියලා. සත්පුරුෂ පින්වත්නි, අදිට්ඨං අසුතං අපරිසංකිතං. මේ ලෝක ජීවත්වන සත්වයින්ට කාලයෙන් කාලයට විවිධ කෑම ආහාර පාන තියෙනව ගන්න. අද කාලෙත් විවිධ ආහාර පාන ගන්නවා. හැබැයි මිනිස්සුන්ගේ ආයුෂ අසංඛ්‍ය දක්වා වැඩි වෙලා තිබ්බ කාලේ මස් මාංශ වගේ දේවල් අනුභව කළේ නැහැ. ඊට පස්සේ මිනිස්සු මස් මාංශ වගේ දේවල් අනුභව කරන්න ගන්නකොට ආයුෂ ආදී පිරිහිලා ගියා. මෙතනදී මස් මාංශ කෑමෙන් පන්සිල් කැඩෙනවද කියලා ඇහුවොත් නෑ. මස් මාංශ අනුභවයෙන් පන්සිල් කැඩෙන්නේ නෑ. පොයේට මස් මාංශ කෑම සුදුසුද කියලා ඇහුවොත් පින්වත්නි, ආහාර වරින් පිරිසුදු වෙන්න පුළුවන් ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නෑ. බුදුරජාණන් වහන්සේ එහෙනම් ජාපාලයට වගේ දෙයක් නැත්නම් අරුළු පෙති වගේ දෙයක් අහුරක්ම ගිලින්න කියලා දේශනා කරනවනේ. ආහාර වරින් පිරිසුදු වෙන ක්‍රමයක් දේශනා කළා නම්. නමුත් මෙතෙන්දි බුදුරජාණන් වහන්සේ පින්වත්නි දේශනා කරන්නේ අදිත්තං අසුතං අපරිසංකේතං. තමන් උදෙසා මැරූ බව නොදැක්ක, තමන් උදෙසා මැරූ බව නොවැසූ, තමන් උදෙසා මැරූ බවට සැක නොකළ මාංස කැප මාංස වෙනවා. ඒවා අනුභව කිරීමෙන් වරදක් නෑ. නමුත් අනුභවයේදී රසතන්හාවේක කටයුතු කරන්න නැතුව පත්‍ය වේක්ෂාවෙන් තමයි කටයුතු කරන්න ඕන. ඔබ හපු මේ ප්‍රශ්නයට පිළිතුරු ලබා දෙද්දී අපි නිර්මාංශ ස්වාමීන් වහන්සේලා බව දැනගන්න. ඒ ස්වාමීන් වහන්සේ නමක්, නිර්මාංශ ස්වාමීන් වහන්සේ නමක් මේ වගේ ගැටලුවකදී පිළිතුරු ලබා දෙනකොට ඒක ඉතා නිවැරදි, නිරවුල්, ධර්මානුකූල, ධර්ම විනයානුකූල පිළිතුරුම වෙන්නට ඕනේ. මෙතෙන්දි දේශනා කළේ ධර්ම විනයානුකූල කර්ම කර්මපත බවට පත්වන ආකාර දිහා බලලා, ඒ වගේම අකුසල කර්මයක් නොවන කුසල කර්මයක් වන, කුසල කර්මයක් නොවන අකුසල කර්මයක් වන, කුසල අකුසල මේ කර්ම අතරේ පින්වත්නි විවිධ විදිහට සත්වයන්ගේ චින්තනයේ හැසිරෙන විවිධ කරුණු කාරණා දිහා බලලා ඔය ඇත්තන්ට මේ කරුණ දේශනා කළේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු උතුම් ත්‍රිපිටකයේ තුලින්ම කවුණු අරගෙන. ඒ නිසා ඔය ඇත්තෝ පින්වත්නි මස් මාංශ ආදී දේකින් පිරිසිදුකම හොයන්නට එපා. නමුත් කිසිසේත්ම සත්ත්ව ඝාතනයකට අනුබල දෙන්නත් එපා. අදිට්ඨං අසුතං අපරිසංකිතං කියන ත්‍රිකූරික පාරිශුද්ධ සීලයේ අනුව දිලෝ දියුණුව සලසාගෙන කටයුතු කරන්න. එහෙම කිව්වා කියලා කවුරු හරි කෙනෙක් අනේ මේ අපි මස් මාංශ කනවනේ, මේ අපිට බුදුදහම අකපයි, අපි ධර්මයෙන් ඈත් වෙලා වෙන තැනකට යන්න ඕන කියලා මස් මාංශ නිසා කෑම හින්දා ආගම් මාරු කරන අවශ්‍ය නැහැ. ඒ ඇයට මස් මාංශ අනුභව කළා කියලා වරදක් වෙන්නේ නැහැ. මේ කිව්ව අදිත්තං අසුතං අපරිසංකිතං නිසා.